right okay එහෙනම් ආයිබෝවන් ඉතාමත් සාදරයෙන් මම ඔයාලා හැමෝම අපි English way by Asanka YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අද ඔයාලත් එක්ක මම ලස්සන ගොඩාක් වැදගත් කාරණා ටිකක් කතා බහ කරන්න ඒ වගේම සාකච්ඡා කරන්න තමයි යන්නේ. ඉතින් මොන වගේ කොටස් ටිකක්ද මොන වගේ කාරණා ටිකක්ද කියලා ගත්තොත් එදිනෙදා ඉංග්‍රීසි කතා බහ කරන්න. right කාත් එක්කයි කතා කරද්දී ඔයා දැනගත යුතු නැත්නම් ඔයා අනිවාර්යෙන් ඔයා ප්‍රැක්ටිස් කරගත යුතු කාරණා ටිකක් තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් මේ ටික අනිවාර්යෙන් මම කියන එක වාක්‍ය මොනවද? තම කෙටි සරල වාක්‍ය ටිකක් තමයි ඔයාලත් එක්ක මේ කතා කරන්න යන්නේ. ඒක අල්ල ගන්න ඕන වාක්‍ය මොකද්ද? ඒකේ අදහස මොකද්ද කියලා මම ලස්සනට වෙනම සාකච්ඡා කරන්නම්. ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් රෙඩි වෙලා ඉන්න. මම දාන්නම් මොනවද මේ? තාමත් සරල වැදගත්ම වාක්‍ය මොනවද කියලා කින් එක අපි බලමු. right මම ඔයාලට දැන් මෙතන නෝට් එකක් ආකාරයෙන් කොටස් ටික දාලා පින්නන්න. හරිද වැඩි? හරි. okay. ඉතින් වාක්‍ය කීපයක් තියෙනවා. මම එකින් එක මේක ප්‍රැක්ටිස් කරන්න මේකේ අදහස් තේරුම් එක්ක ඔයාලත් එක්ක කතා කරන්න යනවා. හරි. මේ හැම එකක්ම බලනවා වගේම ඔළුවට දාගන්නවා වගේම අනිවාර්යෙන් දිනපතා කට ඇරලා කතා කරන්න උදු වෙන්න ප්‍රැක්ටිස් කරන්න අනිවාර්යෙන්ම. හරි. ඉතින් මොනවද මේ කාරණා ටික? කොයිතරම් වැදගත් දේවල් ටිකක්ද? තම සරල කෙටි කාරණා ටිකක්. හරි. එකින් එක බලමු. What is the first one? මොකද්ද මේ පළවෙනි කාරණාව? එතකොට බලන්න ඕනේ දැන් බලන්න ඕනේ. right. First one. Look at this. Look at this. Look at this කියලා අපි කියන්නේ මේක දිහා බලන්න. Look at this. මේක දිහා බලන්න. ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. Look at this. very simple. මේක දිහා බලන්න. Look at this. Next one. Let me go. Let me go. Let me go කියන්නේ මට දැන් යන්න ඉඩ දෙන්න. මට යන්න අවසරයි. ඒ වගේ අදහසක්. Let me go. මට යන්න දෙන්න. Next one. ඊළඟ එක I'm feeling tired. ඒ මොකක්ද? tired කියන්නේ මහන්සි කියන එක. I'm feeling tired කියන්නේ මට මහන්සියක් දැනෙනවා. මට මාර මහන්සි කියලා කියන්නේ. අන්න ඒක. tired එහෙනම් I'm feeling tired. I'm feeling tired. What is the next one? ඊළඟ කාරණා. Nothing to do. කෙනෙක්ට කියනවා nothing to do. කරන්න දෙයක් නැහැ. හරි. මොකට අපි උත්තරයක් විතර කෙනෙක්ට කියන්න පුළුවන්. ඒකට කරන්න දෙයක් නැහැ. Nothing to do. කරන්න දෙයක් නැහැ. ඒ වගේම ඊළඟ කාරණා. හරි සරලයි මේ තම කෙටි වාක්‍යෙම ප්‍රැක්ටිස් කරන් දිනපතා ඔයාලට අනිවාර්යෙන් වැදගත්. Sorry for the late. Sorry for the late. පරක්කු වෙලා. කවුරු හරි කෙනෙක් පරක්කු වෙලා නම් අපි කියනවා ඒකට කනගාටුව ප්‍රකාශ කරන්න පුළුවන්. එහෙනම් sorry for the late. පමා වීම ගැන කනගාටුයි. Sorry for the late. late කියන්නේ පමා වෙලා නැත්නම් පරක්කුයි කියන අදහස. And the other one, next one. It's my fault. It's my fault. It's my fault. Right. So it's my fault කියන්නේ ඒක මගේ වැරද්දක්. මගේ ප්‍රශ්නයක් කියලා කියන්නේ sorry කියලා කියන්න පුළුවන් ඉතින්දි it's my fault. right. ඒ වගේම next one ඊළඟ කාරණා. කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් විතර අහනවා මෙහෙමනේ. Where do you work? Where do you work? ගොඩාක් එදිනෙදා අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි. ඔයා කොහේද වැඩ කරන්නේ? Where do you work? Where do you work? Where do you work? ඔයා කොහේද වැඩ කරන්නේ? right. ඒ වගේම ඊළඟ එක බලමු මොකක්ද කාරණාව කියලා. Where do you work? Next one. ඊළඟ කාරණා ගත්තා. Didn't you go it? කෙනෙක්ගෙන් අපි අහන්න පුළුවන් didn't මේ didn't කියන්නේ did not කියන එක. Didn't you go it? ඔයා තාම ගියේ නැද්ද? ඔයා තාම ගියේ නැද්ද? didn't you go it? it කියන්නේ තවමත්. ඊළඟේ will you do this? Will you do this? කියන්නේ සරල කාරණාවක් මොකක්ද? ඔයා මේක කරනවද? කෙනෙක්ගෙන් අපි අහන්න පුළුවන් ඔයාට මේක කරන්න පුළුවන් දේ වගේ අදහසක් තමයි මෙතෙන්දි ගන්න. ඔයා මේක කරනවද එහෙනම්? Will you do this? Will you do this? Next one. ඊළඟ කාරණාව අපි අහනවා. Did you see that? ප්‍රශ්නයක් අහන්න. Did you see that? මේ ඔයා ඒක දැක්කද? ඔයා ඒක දැක්කද? Did you see that? ඒකට අතීත කාලෙන් තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. ඔයා ඒක දැක්කද? Did you see that?
Did you see that? Next one. ඊළඟ එක. Don't go there. Don't කියන්නේ එපා කියන අදහස. මම කලින් වීඩියෝස් වල දාලා don't එපා නේ. Don't go there. එහි යන්න එපා. Don't go there. මෙහි එන්න එපා. Don't come here. Don't come. ඒ වගේ ගන්න. එහෙනම් මෙතන don't go there. එහි යන්න එපා. Don't කියන්නේ එපා කියන අදහස. Next one. I'm fine. කෙනෙක්ට කියන්න පුළුවන්. ගොඩක් දුරට කෙනෙක් නේ how are you කියලා එහෙම ඇහුවොත් ඔයා කොහොමද? right? ඔයා සැප දුක් කෙසේද කියලා ඇහුවොත් අපි normally කියනවානේ I'm fine. I'm fine. So I'm කියන්නේ I am fine කියන එක. ඉතින් මම හොඳින් I'm fine. I'm fine. ඊළඟ මොනවද? next one. ඊළඟ කාරණා. බලමුද බලමු. right. ඊළඟට මම දාලා දුන්න මෙතෙන්දී ඔයාලට අල්ලා ගන්න පුළුවන් ගොඩාක් වැදගත් කාරණා ටිකක් ඊළඟට තියෙන්නේ. right? How about you? මේ අපි සාමාන්‍ය how about you? ඔයාගේ සැප දුක් කෙසේද කියන අදහස් තමයි මෙතෙන් දිගන්නේ. ඔයාට කොහොමද? අපි normally how are you කියලා ගන්න. ඒක. How about you? නැත්නම් how are you? ඔයාට කොහොමද? right? Next one. Getting well. දැන් මේ වගේ එකකට සාමාන්‍ය කෙනෙක් උත්තරයක් විතර දෙන්න පුළුවන්. ඔයාට කොහොමද කියලා අහුවොත්. Getting well. හොඳින් ඉන්නවා. හොඳයි කියන්නේ. හොඳයි අවුලක් නැහැ. හොඳයි. Getting well. Getting well. anytime කියන එක ගොඩාක් අවස්ථාවල අපි භාවිතා කරනවා. anytime ඕනෑම වෙලාවක anytime ඕනම වෙලාවක ඕන තැනක කියලා කියන්නේ එතකොට anywhere කොහේ හරි ඕනම තැනක place එකක් ගැන කියද්දි anytime වෙනුවට anywhere එහෙම දාන්නත් පුළුවන්. ඕන වෙලාවක එනවා anytime. අපි කෙනෙක්ට කියනවා මෙන්න මෙහෙම මොකක්ද? nothing special. කිසි විශේෂයක් නැහැ සුපුරුදු පරිදි ඉන්න කවුරු හරි කෙනෙක්ගෙන් ඔයා ඉතින් අහන්න පුළුවන් කවුරු හරි කොහොමද ඉන්න බඳ විස්තර හදිවා කියන nothing special විශේෂයක් නැහැ සාමාන්‍ය සුපුරුදු පරිදි ඉන්නවා nothing special. next one අවසාන ඊළඟ කොටස මෙයා කියනවා it is important අන්න වැඩි it is important මොකද්ද මේ important වැදගත් එහෙනම් it is important ඒක ගොඩක් වැදගත් මේ වාගේ යම් දෙයක් ගැන කතා කරද්දී වාට කියන්න පුළුවන් it is important. එක ගොඩක් මට ගොඩක් වැදගත්. එහෙනම් කියනවා it is important to me. ඒක ඔයාට ගොඩක් වැදගත්. it is important to you. නෝක තමයි ලස්සනට අපි අල්ලගත් යුතු කාරණා ටික. හරි තව ගොඩාක් වීඩියෝස් තියෙනවා මම ඉක්මනින් තවත් කාරණා වලත් කතා කරන්නම්. ඉතින් channel එකත් එක්ක හැමදාම එක්කව වෙලා ඉන්න. channel එක subscribe කරලා තියාගන්න. අපේ කලින් වීඩියෝස් දැන්ට වීඩියෝස් 170ක් 180ක් විතර දාලා දුන්න දැනට channel එකේ සම්පූර්ණයෙන්. ඉතින් ඒ ඔක්කොමත් බලන්න ආසාවෙන් උනන්දුවෙන් ප්‍රැක්ටිස් කරන්න සුපුරුදු පරිදි මේ කොටස් ටික ඔළුවට දාගන්න. අපි නැවතත් ඊටමත් ඉක්මනින්ම ඔයාලත් එක්ක තවත් අලුත් වීඩියෝ එකකින් සම්බන්ධ වෙනවා. ඒකන් හැමෝම හොඳින් පරිස්සමින් ඉන්න. Now wish you all the best. Good luck.